කොහොමද ඉතින් හැමෝටම? ඔන්න ඉතින් අද වීඩියෝ එකක් ගෙනාවා. සීසන් 48 BR season එක එන්න යන්නේ. තව විනාඩියයි තප්පර 30 ගාණක් වගේ තියෙන්නේ, 20 ගාණක් වගේ. ඉතින් ඒක බලමු අපි ආවම මුලින්ම හම්බෙන අපේ නොමිලේ හම්බෙන කිට් මොනවාද ඒවා බලමු. ඉතින් බොයිස් අපේ ගිල්ඩ් එකට එන්න කැමති කට්ටිය ඉන්නවා නම් එන්න ලෙවල් දෙකේ තියෙන තව තුනට එන්න තව තව ටික තියෙන්නේ ගිල්ඩ් එකේ ID එක තියෙනවා මං පහලින් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් මායි මගේ යාළුවා තමයි ඉතින් යාළුවා ලීඩර් මං එල්ඩර්. මෙයා චැනල් එකක් කරනවා තිදේෂ් එයා කරන චැනල් එක දේව් ගේමින් කියලා. ඉතින් ඔයාලත් එන්න ගිල්ඩ් එකට හැමදාම අප් කරනවා ඉතින් පේනවනේ. අනිත් අය නම් අප් කරන්නේ නෑ වැඩිය. අපි නම් අප් කරනවා, අපි දෙන්න ගහනවා. ඉතින් බලමු තව විනාඩි තප්පර 38යි. Bản quyền mod අඩෝ ගැම්මක් තමයි. CIPAVN. බලමු මම මාස්ටර් වහිනවා, අවුලක් නෑ, දුක නෑ, අලුත් සීසන් එකක් පටන් ගන්නවා. ඊයේ කොහොම හරි මාස්ටර් ගැව්වා CS වල. බලමු BR master වහිනවා දැන් අවුලක් නෑ. අවුල ඉතින් බොයිස් වෝල් එකක් දුන්නා ගත්තද? ගත්තද දන්නේ නෑ ඔයගොල්ලෝ මේ වාසි වෝල් එක නිකන් දෙන්න ඉතින් ගැරීනා. ටොප් අප් කරන්න නැති අය. Bản quyền mod thuộc top về up කරන අයටත් දෙනවා ඉතින්. CIPAVN. Bản quyền mod thuộc về CIPAVN. අට, හත, හය, පහ, හතර, තුන, දෙක, එක, බිංදුව. හරි බොයි සීසන් එක නම් ආවා. බලමු මාස්ටර් තාම ඉතින් තියෙන අම්මට උඩු බයිසන් වල නිකන් පෙන්නන්නේ බයිසන් වල වගේ. ඇකවුන්ට් එකේ නම් තාම අපි මේවා ටැප් කරේ නෑ මේක. ඔන්න දැන් ටැප් කරා. බලමු. දැන් 48 කියලා ආවා. ටැප් කරන එක මාස්ටර් අඩෝ වහිනවා. අම්බෝ ඩයමන්ඩ් 2 වලට පස්සේ අප් කරනවා. අද ඉඳන් ග්‍රෑන්ඩ් මාස්ටර් වෙනකන්වත් අප් කරන්න ඕනේ මේ පාර නම්. BR season එක ගියා 47. ගැම්ම. එහෙනම් 47 බයි 48 හා ඒ මං වැඩිපුරම ගහපු ගන්න තමා VSS ගහලා තියෙනවා, තොම්සන් ගහලා තියෙනවා, AWM තමා ගොඩක්ම ගැව්වේ. ඉතින් මයිත් ඒ ගහපු කට්ටිය ඉන්නවා, ත්‍රිදේශ ඉන්නවා, දේව් ගේමින්. ඒත් එක්ක කවුද මේ? මේ ස්ක්‍රූ මල්ලි මේ එයා නම වෙනස් කරලා ඒකේ ඉසෝ හරි මොකක් හරි කියලා දාලා තියෙනවා. ගැම්මක් තමයි ඉතින්. හරි. ඔන්න එහෙනම් මාස්ටර් වැස්සා. දැන් ඩයමන්ඩ් 2 වල ඉන්නේ ගැම්මට. දැන් 44ට යම් බල, 48ට යම් බල. හරි දැන් ඉතින් බයිසන් වල තිබ්බ එක මේකේ පෙන්නන්නේ. දැන් බලමු ඉතින් අපි BR වලට ගිහිල්ලා පොඩ්ඩක් ඉන්න guys. අර නිකන් දෙන ඒවා ගන්න කොහොමද බං? අර බෝල් එකේම දෙන්නේ ගන්න කොහොමද? ඒ කෝකේද? මේකෙන් නේ ගන්න. ඔව් මේකෙන් තමයි. අපිට ඉතින් පැරෂූට් එකක් දෙනවා. හරි පැරෂූට් එකක් තියෙනවා ඉතින්. අම්මා ඒක නම් වාසියක් වගේ ලස්සනයි, පට්ට ලස්සනයි. අඩෝ ලස්සන වෝල් එකක් බං, ඒකත් වාසිය, ඒකත් ලස්සන වෝල් එක ගැම්මක් තමයි. තව මේකක් දෙනවා මේ MP40 එකක් බං, MP40 එකක් දෙනවා. බලමු MP40. අම්මට උඩ නිකන් පරණ UMP වගේ. ඊළඟට අපි බලමු මේකේ දෙනේ අපිට ඉතින් ඔයගොල්ලන්ට අපි මුලින් ඉඳන්ම කියන්නම්. මේ මිටියක් අර ඒවා නම් ඉතින් වැඩියම වැඩක් නෑ. කිට් ඔය, මෙතන ගන්න එකක් හම්බ වෙනවා අම්මට උඩ ක්‍රෝඩ් එක. අඩෝ මං ආස පට්ට වෙපන් එකක් ඕක. ඊළඟට හෙරොයික් මෝට් එක දෙනවා. මේක තියෙනවා අම්මට හෙරොයික් මේ කිට් එක දෙනවා. මේ පාර බැනර් එක අම්මා ගතියකෝ පට්ට බැනර් එකක් තියෙන ලස්සනයි. බැනර් එක ලස්සනයි. මේ 48 කෑල්ල නෑ වැඩක් නෑ. මාස්ටර් අම්මට උඩ මාස්ටර් මරු මරු නයිස් නයිස්. ඩයමන්ඩ් අම්මා ඩයමන්ඩ් 1 වලට බං මේක දෙන්නේ බලහන්කෝ. ඩයමන්ඩ් 2 වලට ගියාම පස්සේ බලමු ඕක ගන්න කොහොම හරි. නෑ ඉතින් මේ පාර ඉතින් කොහොම තමා රෑන්ක් එක බස්සලා තියෙන්නේ. මගේ නම් ඩයමන්ඩ් 2 වලට බැස්සේ ඔයගොල්ලොන්ගේ කීයටද කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්කම බලමු මගේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ වැඩිපුරම රෑන්ක් එක ගහලා හිටපු එක්කෙනා අයියා. මෙයා තමා. එයා පෙන්නන්නේ නම් මාස්ටර් කරු ගණන් හරිද? හැබැයි එයා බස්සලා තියෙන්නේ රෑන්ක් එක ඩයමන්ඩ්. 4 නේ. ඔව් 4 වලට බස්. 5 නේ. එත 4 ද? 4 වලට බස්සලා තියෙන්නේ ගැම්මට. 4 ද 5 ද මොකක් හරි. 5 නේ, 5 5. එයාට ඉතින් කෙලින්ම හෙරොයික් තමයි. ඉතින් ගැහුව ගමන් 5 බං. මෙයාත් බස්සලා ඇත්තේ නම මං හිතනවා එයා තාම ටැප් කරලා නෑ මේක. ඉතින් බලමු අපි මගේ යාළුවා දේව් ගේමින් හරිද? දේව් ගේමින් නැති එයා පොඩ්ඩක් එයා බස්සලා ඇත්තේ කෝකටද? එයාගෙත් පොඩ්ඩක් බලමු. අම්බා BR බස්සපු ගමන් කට්ටිය වැඩ පටන් අරලා පේනවනේ. වැඩ පටන් අරගෙන අප් කරන්න. අම්මා එයා ටැප් කළා. එයා ගේම් එකට ආවේ නෑනේ. ඊළඟට බලමු අපි මේ කට්ටිය වැඩ පටන් අරන් අම්මට සිරි CS rank උත් යන මේ බර්මියුඩා එක ගත්ත ගමන් ගහනවා. ඔය පේනවනේ සෙට් එකම කට්ටිය කස්ටම් වල කට්ටිය BR වලට යන්න හදනවා. කට්ටිය වෙනි ඔන්ලයින් ඉන්න. අපේ ස්කූබි ටැප් කරලා දෙන්න. ඔන්න ඉතින් ගයිස් කියන්න දේකුත් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ගිල්ඩ් එකට එනවා නම් එන්න මම මේ කෝඩ් එක පල්ලෙන් දාන මේ ගිල්ඩ් ID එක. හරි. ඒත් එක්කම මගෙත් එක්ක ගහන්න කැමති කට්ටිය ඉන්නවා නම් ඔන්න ID එක බලා ගන්න එන්න පුළුවන් ගහන්න. එන්න ඉතින් කට්ටියත් එක්ක ගහමු. ගැම්මක් තමයි. එහෙනම් කොල්ලනේ අපි ගියා බයි. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. CIPAVN.